සුබ දවසක්. සරලවම කිව්වොතින් ඕනේ පැසිව් ඉන්කම් එකක් හදාගන්න නම් අද මං මේ කියන දේ කරන්න. ඒ වගේම තමයි මේ කියන දේ කරලා ෆේල් වුණොත් අනිවාර්යෙන් මේ වීඩියෝ එකේම කමෙන්ට් කරලා මට කියන්න. ඒ වගේම තමයි අද මං මේ කියන දේ ඔයා තේරුම් ගන්න ඕනේ නම් ඉස්සෙල්ලාම එන්න ඕන පුතේ Google එකට. Google එකට ඇවිල්ලා මුලින්ම ඔයා Google එකේ සර්ච් කරන්න ඕන CPM calculator search කරන්නකෝ. එතකොට ඔයාට රිසල්ට් එකක් එවිනේ. මේ රිසල්ට් එක ඇතුලේ තියෙන ඕනම රිසල්ට් එකක් හෝ දෙකක් ඔයා ඕපන් කරගන්න ඕන. මං මේ ටයිම් එකේදී මේකේ තියෙන පළවෙනි එක ඒ වගේම තුන්වෙනි එක ඕපන් කරගන්නවා. මෙන්න පළවෙනි එක. ඒකේ තියෙන CPM calculator එකක් වෙන මොකුත් නෑ. ඒ වගේම දෙවෙනි එක මෙන්න මේකේ තියෙන්නෙත් CPM calculator එකක්, ලොකු දේවල් නෑ. මේවට ඇවිල්ලා ඕනේ නම් ඔයාට පුළුවන් එක එක දේවල් ඇඩ් කරලා බලන්න. මෙන්න මේ CPM එක තමයි කැල්කියුලේට් කරන්නේ. රයිට්, මම මෙන්න මේ විදිහට දැම්මොත් ඉතින් ඔයාට පේනවා ඇති මේකේ CPM එක මෙන්න මේ විදිහට කැල්කියුලේට් වෙනවා. ඒ වගේම තමයි මේකට ගියත් ඒ දේම වෙනවා වගේම මේ විදිහට ඕපන් කරගත්ත පළවෙනි වෙබ් පේජ් එකට මාසෙකට මේ වෙද්දින් 53,000ක් Google එකෙන් එනවා. දෙවෙනි වෙබ් පේජ් එකට මේ වෙද්දින් මාසෙකට 29,000ක් විසිට් කරනවා. ලස්සන වැඩක්. ලස්සන වැඩක්. ලස්සන වැඩක් වගේම මං ඔයාලට මේකේ කැල්කියුලේටර් එක මේ විදිහට ෆන්ක්ෂන් වෙනවයි කියන දේ පෙන්නුවා. ෆන්ක්ෂන් වෙනවයි කියන දේ පෙන්නුවා වගේම මම එනවා ඊළඟ ස්ටෙප් එකේදී Chat GPT එකට. Chat GPT එකට එන්න රීසන් එක තමයි මේ වෙබ් පේජස් ඕන විදිහට ඇනලයිස් කරන්න ඔටෝමැටිකලි ටෝටලි ෆ්‍රී මේ වෙබ් පේජස් වලට ලොකු විසිටර්ස්ලා ප්‍රමාණයක් Google එක ඇතුලේ ගෙන්න ගන්න පුළුවන්. ගෙන්න ගන්න පුළුවන් සිටුේෂන් එක Chat GPT එකට ඇවිල්ලා මේ විදිහට මම කමාන්ඩ් කළොතින් කමාන්ඩ් එක තමයි now I want to create CPM calculator, so can you give me the full structure to create it? Also it must be user friendly interface and easy to use. ඔච්චරයි දෙන්නේ, ලොකු දේවල් නෙමෙයි. ඔය කමාන්ඩ් එක දුන්නොතින් මෙයා ChatGPT එකෙන් සම්පූර්ණයෙන් full script එක මට මෙන්න මේ විදිහට ලියලා දෙනවා. මේ විදිහට ලියලා දෙන full script එක ඔයාලා ඕනම කෙනෙකුට ChatGPT එකට මේ විදිහට කමාන්ඩ් කළොතින් මේ විදිහේ full script එක ලියා ගන්න පුළුවන්. full script එක මම කොපි කරගන්නවා. රයිට්, full script එක මට මෙතනින් කොපි කරගන්න පුළුවන්. full script එක මම මෙතනින් කොපි කරගෙන ඊළඟට එනවා Claude.ai එකට. Claude.ai එකට ඇවිල්ලා මෙතනින් කොපි කරගන්න ස්ක්‍රිප්ට් එක Claude එකට මේ විදිහට දුන්නොත් කොහොමද දෙන්නේ? Hello, now I want build CPM calculator and you can follow this for build it properly කියලා මෙන්න මේ ස්ක්‍රිප්ට් එක දෙනවා. අර ස්ක්‍රිප්ට් එක කොහේ ස්ක්‍රිප්ට් එකද? ChatGPT එකෙන් ලියලා දුන්න ස්ක්‍රිප්ට් එක මේකට දෙනවා. ස්ක්‍රිප්ට් එක මේකට දුන්නොතින් මට මෙයා මෙන්න මේ විදිහට CPM calculator එකක් මට ක්‍රියේට් කරනවා. මේක ඔයාලට පේනවා ඇති අරට වඩා ගොඩක් මේක ඇඩ්වාන්ස්. CPM calculator එක available. මෙතනදී කොස්ට් එක කැල්කියුලේට් කරන්න පුළුවන්. ඒ වගේම ඉම්ප්‍රෙෂන්ස් කැල්කියුලේට් කරන්න පුළුවන්. ඔප්ෂන්ස් තුනක් available. මම මෙතනදී CPM එක කැල්කියුලේට් කරනවා. CPM එක කැල්කියුලේට් කරද්දී මෙන්න මෙතනදී කරන්සි එක සෙට් කරන්න පුළුවන්. ඒ වගේම ටෝටල් කොස්ට් එක සෙට් කරන්න පුළුවන්. ඉම්ප්‍රෙෂන් සෙට් කරන්න පුළුවන්. හැබැයි තිබුණ ප්‍රශ්නේ තමයි මෙන්න මේ ඉමෝජි වගයක් මේකට ඇවිල්ලා. හැබැයි මම දෙවෙනි කමාන්ඩ් එක දෙනවා. මෙන්න මේ ඉමෝජිස් ටික රිමූව් කරන්න. ඉමෝජිස් ටික රිමූව් කරන්න කිව්වට පස්සේ මෙයා ඉමෝජිස් ටික රිමූව් කරලා මෙන්න මේ කැල්කියුලේටර් එක හදනවා. අපි බලමුද කැල්කියුලේටර් එක ෆන්ක්ෂන් වෙනවද කියලා. ඔව්, මම මෙතනදී ෆන්ක්ෂන් වෙනවද කියන දේ මෙන්න මේ විදිහට චෙක් කරනවා. රයිට්, මෙන්න මේ විදිහට මේකට මම ඇඩ් කරනවා, කොස්ට් එක ඇඩ් කරනවා, ඒ වගේම ඉම්ප්‍රෙෂන්ස් ටික ඇඩ් කරනවා. ඔයාලට පේනවා ඇති ඉම්ප්‍රෙෂන්ස් ඇඩ් කරාට පස්සේ සම්පූර්ණයෙන් CPM එක මට කැල්කියුලේට් වෙනවා අරට වඩා වැඩි හොඳට. එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකේ කැල්කියුලේටර් එකේ කැල්කියුලේට් වුණ විදිහ ඔයාලට බලා ගන්න පුළුවන්. හැබැයි ඊට වඩා හොඳ විදිහට මේක ඇතුලේ මට මෙන්න මේ කැල්කියුලේටර් එක ෆන්ක්ෂන් වෙනවයි කියන දේ ඔයාලට පේනවා ඇති. රයිට්, කැල්කියුලේටර් එක මේ විදිහට ආවට පස්සේ අපිට රීසෙට් කරන්න පුළුවන්. රීසෙට් කරන්න පුළුවන් වගේම මේ ෆන්ක්ෂන්ස් ඕන විදිහට වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන රීසෙට්, ඒ වගේම කොපි. හැබැයි මම තව චුට්ටක් මේක ඇඩ්වාන්ස් කරනවා. මෙන්න මෙතනින් එක්ස්පෝට් කරන්න ඕන විදිහට CSV file export option එක ඇඩ් කරන්න කියලා දෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන CSV file export option එක available. CSV file export option එක මෙතන available. ඒක මෙන්න මේ විදිහට ෆන්ක්ෂන් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති ඇපියර් වෙනවා. CSV file එකක් විදිහටත් මේ රිසල්ට් එක මට එක්ස්පෝට් කරගන්න විදිහට මේක සම්පූර්ණ ෆන්ක්ෂන් වෙන කැල්කියුලේටර්. කැල්කියුලේටර් එකක් මට පුළුවන් මෙන්න මේ cloudy.ai එකට කියලා හදාගන්න. ඒ විතරක් නෙමෙයි, මේ විදියට හදන කැල්කියුලේටර් එක මට ඕන ෆෝමැට් එකකින් HTML ද CSS ද JavaScript ද ඕන ෆෝමැට් එකකින් මට පුළුවන් ඒ ස්ක්‍රිප්ට් එක ගන්න. ස්ක්‍රිප්ට් එක ගන්න පුළුවන් නම් මොකද්ද කරන්න පුළුවන්? කරන්න පුළුවන් දේ ගැන තේරුම් ගන්න කලින් රයිට් මේ විදියට මම දෙවෙනියට ඕපන් කරගත්තා මෙන්න මේ වෙබ් පේජ් එක. ඒ වෙබ් පේජ් එකට රිලේටඩ් වෙන වෙබ්සයිට් එක මම ඕපන් කරගන්නවා ඉන්කොග්නිටෝ වින්ඩෝ එකේ. ඒ විදියට ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ එක කැල්කියුලේටර් එකක් නෙමෙයි, කැල්කියුලේටර්ස් වර්ග කීපයක්ම අවේලබල්. මේ විදියට තියෙන ඕන වර්ගයක් උඩ ක්ලික් කරන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා ඇති මේකේ තවත් කැල්කියුලේටර්ස් අවේලබල්. තවත් කැල්කියුලේටර්ස් අවේලබල් වගේම මෙන්න මේ ඉන්කොග්නිටෝ වින්ඩෝ එකේ මං ඔයාලට ඕපන් කරේ. ඔයාලට පේනවා ඇති මේ වෙබ්සයිට් එක මේ වෙද්දි මොනිටයිස් කරලා තියෙනවා. ඇඩ්වර්ටයිස්මන්ට් රන් වෙනවා. ඇඩ්වර්ටයිස්මන්ට් රන් වෙනවා නම් මේ වෙබ්සයිට් එක ඇනලයිස් කරන්න කැල්කියුලේටර්ස් තමයි තියෙන්නේ. වෙබ්සයිට් එකක් විදියට මාසෙට මිලියන 11ක් එනවා. මාසෙට මිලියන 11යි ඔයා මේ වෙද්දින් දන්නවා අපි වෙබ්සයිට් එකක් කරලා මාසෙකට මිලියන 10ක් ගෙන්න ගන්න පුළුවන් වුණොත් ඉතින් අවුරුද්දට ඩොලර් ලක්ෂ 4කට වැඩි ඇඩ් රෙවෙනියු එක ජෙනරේට් කරන්න පුළුවන්. මම කියන්නේ ඔව්, ඔයාගේ වෙබ්සයිට් එක නම් මේක ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එක ඇතුලේ ලොකු ඇඩ් රෙවෙනියු එකක් ජෙනරේට් කරන්න එෆර්ට්ලස්ලි. කිසිම දෙයක් නෑ. කැල්කියුලේටර් එක හදලා දාන්න විතරයි තියෙන්නේ. පෝස්ට් ක්‍රියේට් කරන්න කිසිම දෙයක් නෑ. එහෙනම් මෙන්න මේ කැල්කියුලේටර් කියන කන්සෙප්ට් එක ඇනලයිස් කරන්න. කැල්කියුලේටර්ස් වැඩිපුරම සර්ච් කරන්න USA base. වැඩිපුරම USA base search කරන්න මිලියන ගානක සර්ච් වොලියුම්ස්. මිලියන 24ක සර්ච් වොලියුම් එකක් මාසෙට එනවා. එතකොට ඒක කැල්කියුලේටර් මොනවාද කියන දේ බැලුවොත් ඉතින් ඔයාලට පේනවා ඉතින් ලොකු කැල්කියුලේටර් ප්‍රමාණයක්. එහෙම නැත්නම් කීවර්ඩ් ලක්ෂ 42ක් තියෙනවා. ඒ වගේම මම මේකෙදි ෆිල්ටර් කරලා ගත්තා කීවර්ඩ් ඩිෆිකල්ටි එක අඩු සෙට් එක. ඒ කීවර්ඩ් ඩිෆිකල්ටි එක අඩු සෙට් එකෙන් එක කීවර්ඩ් එකක් විතරයි මම මෙන්න මේ විදියට Google එකේ සර්ච් කරේ. මේකේ තියෙනවා තව ඕන තරම් කීවර්ඩ්. කීවර්ඩ් ඩිෆිකල්ටි එක අඩු කීවර්ඩ් 59,000ක් අවේලබල්. 59,000ක් අවේලබල් නම් පුතේ ඔයාට පුළුවන් වුණොත් ඉතින් මේ විදිහේ වෙබ්සයිට් එකක් ලොන්ච් කරන්න. ඒ වෙබ්සයිට් එක මොනිටයිස් කරන්න පුළුවන්. මොනිටයිසේෂන් ඉන්කම් එක එෆර්ට්ලස්ලි තමන්ගේ වෙබ්සයිට් එක ඇතුලේ ජෙනරේට් කරන්න පුළුවන් කන්සෙප්ට් එකක් තමයි කැල්කියුලේටර් කියන්නේ. මෙන්න මේ කැල්කියුලේටර්ස් වැඩිපුරම සර්ච් කරන්නේ USA base. මෙන්න මේ USA base search කරන මෙන්න මේ කැල්කියුලේටර්ස් එක ඔයාට පුළුවන් අදින් පස්සේ මෙන්න මේ ක්ලවුඩි එක ඔයා ගිහිල්ලා ටෙස්ට් කරලා බලන්න. එහෙම නැත්නම් මෙයාගේ සපෝට් එක අරන් බලන්න. මෙයාට පුළුවන් කෝඩින් හොඳටම පුතේ. මෙයාට හොඳටම කෝඩින් පුළුවන් නම් ඒ කෝඩින් මෙයාගෙන් අරගෙන අපිට පුළුවන් වුණොත් ඉතින් මේ දේ කරන්න ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ පැසිව් ඉන්කම් එක එෆර්ට්ලස්ලි ජෙනරේට් කරන්න පුළුවන්. මම කිව්වනේ පොඩි දෙයයි. ඔව් කියන දේ වැරදි නම් කමෙන්ට් කරන්න. කරලා ෆේල් වුණොත් ඒත් කමෙන්ට් කරන්න. ඕනේ පැසිව් ඉන්කම් එකක් ජෙනරේට් කරන්න නම් ලොකු ඔපචුනිටි එකක් පුතේ මෙතන අවේලබල්. මේ ඔපචුනිටි එකෙන් මම හිතනවා වැඩක් ගනී. වැඩක් ගන්න යද්දින් තියෙන ප්‍රශ්නේ වෙබ්සයිට් ඩෙවලොප්මන්ට් ප්‍රොසෙස් එක නම් වෙබ්සයිට් ඩෙවලොප් කරන ප්‍රොසෙස් එක මෙතන A to Z ඔයාට ලර්න් කරන්න පුළුවන්. හැමදාම මම මතක් කරනවා මම යන්නේ ප්‍රොසෙස් එක්ක. ඕනම කෙනෙකුට ඒ ප්‍රොසෙස් එක ෆලෝ කරන්න පුළුවන්. ඒ ප්‍රොසෙස් එක ෆලෝ කරද්දින් මම ඉස්සෙල්ලම රෙකමන්ඩ් කරන්නේ තමන්ගේ YouTube channel එක කරන්න. දෙවෙනියට තමන්ගේ බ්ලොග් එක කරන එක මම රෙකමන්ඩ් කරනවා. තුන්වෙනියට සෙලින් කරන්න කියලා තමයි මම කියන්නේ. සෙලින් වල ළඟදිම කතා කළ කන්සෙප්ට් එක තමයි ස්ටොක් ඇසට් සෙලින් කරන බිස්නස් එක. ඒ වගේම මම සෙලින් වල ඩ්‍රොප් ෂිපින්, Amazon KDP, Alibaba එකෙන් ගෙනල්ලා රීසේල් කරන ප්‍රොසෙස් එක කතා කරලා තියෙනවා. සෙලින් ළඟට මම රෙකමන්ඩ් කරන්නේ සෝෂල් මීඩියා ස්ටේබල් කළ යුතුයි. සෝෂල් මීඩියා තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. හොයන විදිහ තමයි කියලා දීලා තියෙන්නේ. සෝෂල් මීඩියා ස්ටේබල් කරනවත් එක්කම ෆ්‍රීලාන්සින් වලට එන්න ඕන. මේ ස්ටෙප් එකේදී 5 Upwork වල අනිවාර්යෙන් වැඩ කරන්න ඕන. ඒ වගේම මේ ස්ටෙප් එකට එද්දිනොත් ස්කිල් නැත්තම් ස්කිල් ඩෙවලොප් කරන්න ඕන. ස්කිල් එකක් තමයි මෙන්න මේ වෙබ් ඩෙවලොප්මන්ට් කියන්නේ. ඊට අමතරව Illustrator, Photoshop, video editing, SEO, Excel ලස්සන ස්කිල් සෙට් එකක් හදලා තියෙනවා. ස්කිල් නැත්තම් ස්කිල් ඩෙවලොප් කරගන්න. ඒ වගේම ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT හරහා සල්ලි හොයන විදිහත් කතා කරලා තියෙනවා. මේ දේවල් දන්නේ නැත්තම් ඔයාලා ඕනම කෙනෙකුට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එකෙන් ගිහිල්ලා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙලා දන්නේ නැති දේවල් තියෙනවා නම් අදින් පස්සේ ලර්න් කරන්න පුළුවන්. මේ මාස්ටර් කෝසස්. වලට ජොයින් වෙද්දී ඔයාට හම්බ වෙනවා ලයිෆ් ටයිම් ඇක්සස්. ඒ වගේම ඔයාට හම්බ වෙනවා ලයිෆ් ටයිම් WhatsApp support එක. ඒ වගේම ඔයාට හම්බ වෙනවා 100% ගැරන්ටියක්. 100%ක් මම ගැරන්ටි කරනවා මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා මේ ෆීල්ඩ් එකට එන ඕනම කෙනෙක් අනිවාර්යයෙන්ම එන ඒරියා එක ඇතුලේ සල්ලි හොයන තැනට ගේනවා. ඕනේ සල්ලි හොයන්න නම් මෙන්න මේක තමයි පුතේ හොඳම ඔපචුනිටි එක. ඒ විතරක් නෙමෙයි, කරන්න ඕන දේ තේරෙන්නේ නැත්තම් කරලා හිර වෙලා ඉන්නවා නම් ඕන වෙලාවක පර්සනල් ට්‍රේනින් එකක් ගන්න පුළුවන්. මම හදලා දෙන්නම් ප්ලෑන් එක. හදන ප්ලෑන් එකේ වගකීම 100%ක් අරන් හදන්නේ. හදන විදිහට කරලා බලන්න ෆේල් වෙන්න තැනක් නැති වේවි. ඒ ඔපචුනිටීස් ඔයා ගන්න ඕන. මේ හැම එකටම ඇක්සස් කරන ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. දන්නේ නැත්තම් එතනින් ලර්න් කරලා මම හිතනවා මේ ලොකු ඔපචුනිටි එකෙන් ඔයා වැඩක් ගනී. වැඩක් ගන්නවද නැද්ද කියන දේ තීරණය කරන්න පුළුවන් ඔයාට. ඔයා වැඩක් ගත්තේ නැතත් මම සාක්ෂි එක්කම් පෙන්නුවේ මේ කට්ටිය ලොකු වැඩක් ගන්නවා. ලොකු වැඩක් ගන්නවා. මේ වැඩේ ගන්නත් ලොකු දේවල් කරන්න ඕනේ නෑ, පොඩි දෙයයි කරන්න ඕන. ඕන තරම් මෙතන කීවර්ඩ්ස් අවේලබල්. මේ කීවර්ඩ් වලින් කීපයක් ඔයාට හදාගන්න පුළුවන් නම් ඔයාගේ වෙබ්සයිට් එක ඇතුලේ. ඒ වෙබ්සයිට් එකට ලොකු විසිටර්ස්ලා මේ කන්සෙප්ට් එක ඇතුලේ ගෙන්න ගන්න පුළුවන් USA වලින්. තීරණේ ඔයාට බාරයි. ප්‍රශ්න තිබුණොත් ඉන්න ඕන සපෝට් එකට මම ඉන්නවා. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් පොඩි කමෙන්ට් එකක් දාන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්කන් සෙට් වෙලා ඉන්න. මේ තමයි රියල් ඔන්ලයින් බිස්නස්. එදත් එක්කන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්..